හායි ළමයි, කොහොමද? අද නම් ආවේ පොඩි දෙයක් ඕගොල්ලන් එක්ක කතා කරන්න. අපි ඕගොල්ලන්ට අපේ මේ වගේ ලස්සන ප්‍රින්ට් ගහලා ටී-ෂර්ට් දෙන්න අපි ටී-ෂර්ට් වගයක් ඕඩර් කරා. අපි ඒකෙන් සාම්පල් එකක් ගෙන්න ගත්තා. මේ තමයි ඒ තියෙන සාම්පල් එක. අපි ගෙන්න ගත්ත සාම්පල් එක. මේ සාම්පල් එකේ බැලූ බැල්මට කිසිම වෙනසක් නැහැ. ඒත් අපේ අතට ඇල්ලුවාම මේ මැටීරියල් එකේ පොඩි වෙනසක් තේරෙනවා. අපි ගෙන්න ගත්තේ එයා අපිට කිව්වේ 190 GSM තමයි එහෙම කියලා. ඒත් මේක එහෙම බැලුවාම නෑ, මැටීරියල් එකේ අපිට වෙනසක් තේරෙනවා. මොකද අපිට ඕගොල්ලන්ට එහෙම දෙන්න බැහැනේ. එතකොට මේ මැස්මවල් එහෙම නීට් මදි. දැන් අපි මේ පැත්ත හරවලා බැලුවොත් එහෙම මේ බලන්න, මේ කර වටේ එහෙම කිසිම නැහැ. මේ නීට් එකක් නෑ, මදි. එතකොට මේ රෙද්ද ටිකක් අර දාඩිය දානවා වගේ තියෙනවා. දැන් මේ කර වට බලන්න මේ එතකොට මේ අත් මේවා එහෙම ටිකක් නීට් මදි. මේ මැස්මවල් එහෙම මේ රෙද්ද මේ පේනවා. ඒ මදි. ඉතින් අපිට ඕගොල්ලන්ට දෙන්න මේකෙන් මුකුත් කරන්න බැරි නිසා අපි ඒ ඕඩර් එක කෑන්සල් කරා. මේ මොකද අපි මේගොල්ලන්ට දෙනකොට හොඳම දෙයකින් මේ දෙන්න ඕන නිසා. එතකොට මේ තියෙන්නේ දැන් අපි කරන එක. ඒක තියෙනවා හොඳටම. මේ ටී-ෂර්ට් එක කිසිම නැහැ ඇඟට කිසිම, ඒ කියන්නේ අපහසුවක් නැහැ. මැස්මවල් එහෙම මේ බලන්න මේකේ මැස්මවල් හොඳටම තියෙනවා. කියන්නේ, දැන් මේකෙත් එක්ක බැලුවාම මේකේ මේ පේනවා. මේකේ මේකේ වෙනස ඔයගොල්ලන්ට පේනවා ඇති නෙමෙයි. මොකද ඒක නිසා අපි මේකෙන් තමා ඔයගොල්ලන්ට කරන්නේ. මොකද හොඳම දේ ඔයගොල්ලන්ට අපි දෙන්න ඕන නිසා, මේක තමා හොඳම. මේ බලන්න මේකේ මේ කරවට වුණත් නීට් එකට මේ අත්වට හොඳටම තියෙනවා. ඔයාලටත් පුළුවන් මේ වගේ ටී-ෂර්ට් වලින් ලස්සන ප්‍රින්ට් ඩිසයින්ස් දාලා අපිට කියලා ප්‍රින්ට් කරගන්න. එතකොට එක එක ජාතියේ මේවා තියෙනවා. අපේ මේ තියෙන්නේ අපි කරපුවා. මේ යන්න තියෙන ඕඩර්ස් වගයක් තමයි මේ ලෑස්ති කරලා මේ තියෙන්නේ. ඔක්කොම මේ ක්වොලිටි එකෙන්ම අපි හොඳට මේ ක්වොලිටි එකෙන්ම දෙනවා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් අපේ WhatsApp message එකක් දාන්න.